ඊළඟට බලමු එහෙමනම් list. හරි. list. අතුගාව list. list කියන data type එකේ මෙන්න මෙහෙම කොටු වරහණක් එන්නේ. ඒතර මේක ඇතුලේ අපිට ඉලක්කම් දාන්න පුළුවන්. right. දශම සංඛ්‍යා දාන්න පුළුවන්, ඍණ සංඛ්‍යා දාන්න පුළුවන්, අකුරු දාන්න පුළුවන්, වචන දාන්න පුළුවන්. ඕනනම් මේක ඇතුලේ තව ලිස්ට් එකක් දාන්න පුළුවන්. හරි. ඕනනම් ඒ ලිස්ට් එක ඇතුලේ තව ලිස්ට් එකක් දාන්න පුළුවන්. ඒ වගේ පුළුවන්. හරි. right. දැන් බලන්න මේකේ ඉලක්කම් කීයක් තියෙනවද? ඉලක්කම් නෙමෙයි sorry. මොනවා හරි මේකේ elements කීයක් තියෙනවද? මෙයා පළවෙනි එක බිංදුව, මෙයා 1, මෙයා 2, මෙයා 3, මෙයා 4. ඒතකොට මේ සෙට් එකම 5. මෙයා 6. ඒ කියන්නේ ඔක්කොම elements 7ක් තියෙනවා. බිංදුවින් පටන් ගන්න. හරි. 7ක් එන. ඒ කියන්නේ length එක බැලුවොත් 7ක් එන්න ඕන. ඊට පස්සේ මේ list එක ඇතුලේ list එක තියෙන එක පොඩ්ඩක් බලමු. එතකොට ඒකේ ගත්තොත් මෙයා බිංදුව, මෙයා බිංදුව, මෙයා 1, මෙයා 2. මේ සෙට් එකම 3. මෙයා 4, මෙයා 5. ඒ කියන්නේ 6ක් තියෙන එක ඇතුලේ. ඒතර මේක ඒක ඇතුලේ පොඩි ලිස්ට් එකක් තියෙනවා. ඒක මෙයා බිංදුව, මෙයා 1, මෙයා 2. තේරෙනවනේ? අපි ගත්තොත් එහෙම length එක. ඊට පස්සේ මේකේතර වගේ අපිට දුන්නේ කි මොකක් හරි මෙහෙම. එතකොට අපි string වල වගේම මේකේ අර වගේ size කරන්න පුළුවන්. මෙහෙම අපි දෙනවා 1 ඉඳලා 5 වෙනකම්. x වල 1 ඉඳලා 6 වෙනකම් දෙකෙන් දෙකට. දැරකේ නැති එකක් මේ කරන්න යන්නේ. 5 x වල 5 3 එක කියලා දෙමුකෝ. හරිනේ. අර වගේම අපිට රිවර්ස් එකක් පුළුවන් වුණා. හරි. මම මේක අවුට්පුට් එක ගන්නෑ. ඔයාලා ඔක ලියාගෙන ඔයාලට තේ හිතෙන විදිහට අවුට්පුට් එක ගන්න. දැන් ඔයාලට තේරෙනවනේ අරක ගැන කරපු හින්දා. අයිඩියා එකක් තියෙනවනේ. ඊට පස්සේ අපි බලමු හරිද කියලා. හරි. x5 ලංකා කියලා දානවා. ඊට පස්සේ මොකද වෙන්නේ? එතකොට මේ පහ තියෙන සෙට් එක මොකද වෙන්නේ? මෙන්න මේ සෙට් එකම රිප්ලේස් වෙනවා ලංකා කියන එකෙන්. අපි රන් කරලා බලමු.
තේරෙනවද ඒක? length එක 7යි. x2 කියලා කියන්නේ ඍණ 5 එක හරි. ඊළඟට එකේ ඉඳන් 5 වෙනකම් හරිනේ. එකේ ඉඳන් 5 වෙනකම් යනවා. ඒ කියන්නේ hello double quotation දැම්ම single quotation දැම්මත් අපිට output එකේ single පෙන්නන්නේ. ඒක නෑ ඇහුවේ. නෑ මේ list එකේ item එකක් විදියට මේක පෙන්නන්නේ. බෑ. ඒ quotation එකනේ අඳුනගන්නේ මේක string කියලා. නැත්නම් variable එකක් වෙනවා. හරි නේද මේක? එයාගේ එකේ ඉඳන් 6 වෙනකන් දෙකෙන් දෙකට. හරිනේ? එකේ ඉඳන් එක කියන්නේ දෙක එනවා. මේ set එක එනවා. හරිනේ? ඊළඟ බලන්න මේ 5 1 කියන එකේ මොකද්ද වෙන්නේ කියලා? 5 1 5 1 කියන්නේ මෙන්න මේකනේ. මේක 5නේ. මේ සෙට් එකෙන් 5 5 1 කියන්නේ මේක. ඒ කියන්නේ දෙකෙන් එන්න ඕන අවුට්පුට් එක. හරි. ඊට පස්සේ 5 3 2 කියන්නේ 3 2 කියන්නේ i. ඒ ඉන්න මේ. යන්නේ. ඍණ එක ගැටලුවක් නැහැ රිවර්ස් වෙන එක නෙවෙන්නේ. ඊළඟ අන්තිම එකෙන් මම කරේ පස්වෙනි එලිමන්ට් එක රිප්ලේස් කරා අපි ලංකා කියන එක. එතකොට මේ ලොකු ලිස්ට් එක වෙනුවට එයා ලංකා කියලා ආදේශ කරගත්තා. අන්න එතකොට මෙහා මේ කැලේ වෙනුවට ලංකා කියලා ආදේශ කරනවා මේ ටික අයින් කරලා. ගැටලු මොකුත් තියෙනවා නම් අහන්න. ලිස්ට් එකේ හම්බෙච්ච විශේෂ දෙයක් තමයි අපිට එතකොට තියෙන එලිමන්ට් එකක් අපිට රිප්ලේස් කරන්න. වෙන එකක් වෙනකොට ආදේශ කරන්න පුළුවන්. පැහැදිලිද? ඊළඟට අපි ලිස්ට් වල අපි ගත්තොත් තව ඔපරේෂන් එකක් ලිස්ට් නෙමෙයි ඊළඟට අපි යමු ටපල්. ඊළඟ මාතෘකාවට යන්න එහෙනම් ටපල්. හරි. එතකොට ඔය කෝඩින් එක මම පොඩි වෙනසක් කරනවා ටපල් වලදී. ටපල් වල වෙනස් වෙන්නේ මෙන්න මෙතනට රවුම් වරහණක් එනවා. රවුම් වරහණක් එනවා. එච්චරයි වෙනස. හරි. ඕනනම් මේ ටපල් ඇතුලේ ටපල් දාන්නත් පුළුවන්. ටපල් ඇතුලේ ලිස්ට් දාන්නත් පුළුවන්. ටපල් එක ඇතුලේ වුණා ටපල් එකක් දාන්නත් පුළුවන් මේවා. නෑ ටපල් කියන්නේ ටපල්. පොලක කියන්නේ සෙට්. ඔපල කියන්නේ. හරි එතකොට ටපල් ඇතුලේ ටපල් දාන්න පුළුවන්. ටපල් ඇතුලේ ලිස්ට් දාන්න පුළුවන්. මම මේක ලිස්ට් එකක් කරන්න. මේක මම ටපල් එකක් කරන්න. ඔව් ආයෙ යන්න ඕන. හරි. දැන් මේකෙත් අපි මම මේක රන් කරලා බලන්න. මේකේ දැන් අර වගේමනේ අවුට්පුට් එන්නේ. අරට වඩා මොකද්ද වෙනස තියෙන්නේ කියලා බලමු. එතකොට ඉස්සෙල්ලා එකේ ආව ඔක්කොම වගේ ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ පේලියට එනකන් ඒකම ඇවිල්ලා තියෙනවා. ඒ විදිහට ඇවිල්ලා තියෙනවා. වෙනස් වෙලා තියෙන්නේ මොකද්ද? අන්තිම එක එයා ඒකේ කියනවා does not support item assignment. ඒ කියන්නේ අපිට අගයක් පවරන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේ පේලිය වැඩ කරන්නේ නැහැ. තියෙන අගයක් වෙනකොට වෙන එකක් ආදේශ කරන්න ටපල් වලදී ඉඩ දෙන්නේ. නෑ ඒ පටල ගන්න එපා. ඒක වෙන පාඩම මේක වෙන පාඩම. හරි නෑ පටල ගන්න එපා. ඒකේ තියෙන එකම තමයි එක පැත්තෙන් ගන්න. ටපල් එකක් කියලා කියන්නේ මේ අතර තියෙන ඩේටා ටික.
හරිනේ මොකේද ඒක තමයි මගේ මම පාඩම් දෙකක් මේ හරි හරි එහෙනම් මේක ලියාගමු එතකොට අන්තිම එකට මොකද්ද ලියන්නේ අන්තිම පේලියට අවුට්පුට් එකට මෙන්න මේ පේලියට මොකද්ද ලියන්නේ එරර් කියලා ලිව්වත් කමක් නැහැ හරි එරර් කියලා විතර ලිව්වත් ඇති එරර් එකෙන් කියවෙන්නේ මෙන්න මේක does not support items එකට අගයක් පවරන්න දෙන්නේ නැහැ එන විදිහට ලියාගමු කෝඩින් එක ලිව්වා අවුට්පුට් එක ලිව්වා